ඕනෑම වීරේ සීන් එකක ඩිෆෝල්ට් වශයෙන් ලැබෙන ලයිට් සිමුලේෂන් එකක් විදියට සන් ලයිට් එක හඳුන්වා දෙන්න පුළුවන්. ඔබ විසින් ස්කෙච්අප් ෆයිල් එකක් අලුතින් ආරම්භ කරන අවස්ථාවේදී උනත් ඩිෆෝල්ට් වශයෙන් සන් ලයිට් එක ලැබෙනවා දැක ගන්න පුළුවන්. මෙම සීන් එක රෙන්ඩර් කර බැලුවොත් මෙහි ආලෝකය ලැබෙන්නේ මෙම ඩිෆෝල්ට් වශයෙන් ලැබෙන සන් ලයිට් එක තුලින් වෙනවා. අපි මෙහි රෙන්ඩරින් එකක් කරගෙන බලමු. මේ විදිහට වීරේ ඩිෆෝල්ට් සන් ලයිට් එක සමගින් මෙම රෙන්ඩරින් එක සිදුවී තිබෙනවා. අපිට මෙම ඩිෆෝල්ට් සන් ලයිට් එකෙහි පැරාමීටර්ස් ඇඩ්ජස් කර ගැනීමට පුළුවන් වීරේ ඇසට් එඩිට් එක තුල ලයිට්ස් ටැබ් එක තුලින්. ඔබට මෙහි ලයිට්ස් යටතේ සන් ලයිට් එක දැක ගන්නට පුළුවන්. ඒ වගේම මෙම සන් ලයිට් එක සිලෙක්ට් කරගත් පසු එහි ලබා දී ඇති පැරාමීටර්ස් මෙම වින්ඩෝ එකේ දකුණු අත පැත්තෙන් දැක ගන්න පුළුවන්. ඔබට මෙම ඇරෝ එක මගින් මෙහි තිබෙන පැරාමීටර්ස් ඕපන් කර ගැනීමේ හැකියාව තිබෙනවා. මෙහි ඉහළින්ම සන් ලයිට් එක ඔන් ඕෆ් කර ගැනීම සඳහා ස්විච් එකක් ලබා දීලා තිබෙනවා. අපිට මෙය ඕෆ් කර ගන්නට පුළුවන්. ඕෆ් කරගෙන රෙන්ඩරින් එකක් කරගෙන බැලුවොත් ඔබට මෙහි ආලෝක තත්ත්වෙහි වෙනසක් දැක ගන්න පුළුවන්. අපි නැවතත් රෙන්ඩරින් එකක් කරගෙන බලමු. සන් ලයිට් එක ඕෆ් කරගෙන තිබුණත් අපිට තරමක ආලෝක තත්ත්වයක් සීන් එකේ දැක ගන්න පුළුවන්. ඔබට හිතෙන්නට පුළුවන් මෙම ආලෝකය ලැබෙන්නේ කොහෙන්ද කියලා. ඇසට් එඩිට් එක වෙත යොමු වී බැලුවොත් අපිට වෙනත් ලයිට් සෝස් එකක් මෙහි දැක ගැනීමට හැකියාවක් පවතින්නේ නැහැ. සන් ලයිට් එක මේ විදිහට ඕෆ් කරගෙන තිබුණත් මෙම ආලෝක තත්ත්වය ලැබිලා තිබෙන්නේ වීරේ එන්වයරන්මන්ට් එකෙහි තිබෙන ස්කයි එක තුලින් වෙනවා. ඔබට පෙනෙනවා මෙම එන්වයරන්මන්ට් එකේ ස්කයි එකක් පෙන්눔 කර දී තිබෙනවා. මෙම ස්කයි එක තුලින් තමා දැන් මෙම ආලෝකය ලැබිලා තිබෙන්නේ. අපිට සම්පූර්ණයෙන්ම සන් ලයිට් එකෙන් ලැබෙන ආලෝකය ඉවත් කිරීමට අවශ්‍ය නම් ඇසට් එඩිට් එක තුලින් ඉන්ටෙන්සිටි වැලියු එක බිඳුවක් ලෙස ලබා දිය යුතු වෙනවා. සන් ලයිට් එක ඕෆ් කරගෙන ඉන්ටෙන්සිටි එක බිඳුවක් ලෙස ලබා දීම මගින් සන් ලයිට් එකෙහි ආලෝක තත්ත්වය සම්පූර්ණයෙන්ම සීන් එකෙන් ඉවත් කර ගන්නට පුළුවන්. මෙහිදී ඔබ රෙන්ඩරින් එකක් කරගෙන බැලුවොත් සම්පූර්ණයෙන් අඳුරු වී ලැබෙනවා දැක ගන්න පුළුවන්. අපි එයත් රෙන්ඩර් කරගෙන බලමු. රෙන්ඩරින් එක අවසන් වී තිබෙනවා. සීන් එක සම්පූර්ණයෙන්ම අඳුරු ස්වභාවයක් දැක ගන්න පුළුවන්. නමුත් මෙහි ඇල්ෆා චැනල් එක ඔන් කර බැලුවොත් ට්‍රාන්ස්පරන්සි ඒරියා ඔබට මේ විදිහට දැක ගන්න පුළුවන්. මෙයින් පැහැදිලි වෙනවා සීන් එකේ ඔබ්ජෙක්ට් රෙන්ඩර් වීමක් සිදු වී තිබෙන බව. අපි ඇල්ෆා චැනල් එක ඕෆ් කරගනිමු. මේ විදිහට සන් ලයිට් එක සම්පූර්ණයෙන්ම ඉවත් කිරීමට අවශ්‍ය නම් සන් ලයිට් එක ඕෆ් කරගෙන ඒ වගේම ඉන්ටෙන්සිටි එක බිඳුවක් ලෙස ලබා දෙන්නට පුළුවන්. සන් ලයිට් එක හෝ ඕනෑම ලයිට් සෝස් එකක් ඔන් ඕෆ් කර ගැනීම සඳහා ඊට අදාළව මෙම ඔන් ඕෆ් ස්විච් එක භාවිතා කරන්නට පුළුවන්. ඒ වගේම අදාළ ලයිට් එකෙහි ඉදිරියෙන් තිබෙන මෙම අයිකන් එක මත ක්ලික් කර ගැනීම මගින්ද එම ලයිට් සෝස් එක ඔන් කර ගැනීම සහ ඕෆ් කර ගැනීම කරගන්නට පුළුවන්. ඒ වගේම අපිට අදාළ ලයිට් සෝස් එකේ ඉන්ටෙන්සිටි එක මෙම ස්ථානයෙන් ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. ලයිට් කලර් එක මෙම කලර් ස්ලොට් එක මගින් ඇඩ්ජස්ට් කරගන්නට පුළුවන්. සීන් එක සඳහා කිසියම් කලර් ටින්ට් එකක් ලබා දීමට අවශ්‍ය නම් මෙම ස්ථානයෙන් ඊට අදාළ වන විදිහට ලයිට් කලර් එක ඇඩ්ජස්ට් කරගන්නට පුළුවන්. අපි ඒ වයිට් ලෙසම තබා ගනිමු. සන් ලයිට් එක ඔන් කරගෙන ඉන්ටෙන්සිටි එක එකක් ලෙසම ලබා දී තබා ගනිමු. අපිට තවදුරටත් සන් ලයිට් එකෙහි ඔරියන්ටේෂන් එක ඇඩ්ජස්ට් කරගන්නට පුළුවන්. කස්ටම් ඔරියන්ටේෂන් රෝල් අවුට් එක තුලින් සීන් එකේ සූර්යා පිහිටන ස්ථානය සහ ඇංගල් එක ආදී දේවල් ඇඩ්ජස්ට් කරගන්නට පුළුවන්. අපිට කස්ටම් ඔරියන්ටේෂන් ඔන් කරගන්නට පුළුවන්. අනතුරුව සන් ඇංගල් එක මේ විදිහට ඇඩ්ජස්ට් කරගන්නට පුළුවන්. නයිට් සීන් එකක් නම් අපිට මේ විදිහට ඇංගල් එක බින්දුවට අඩු අගයක් ලබා දෙන්නට පුළුවන්. ඊවිනින් සීන් එකක් මේ විදිහට, නූන් සීන් එකක් මේ විදිහටත් සන් ඇංගල් එක ඇඩ්ජස්ට් කරන්නට පුළුවන්. ඒ වගේම සන් පොසිෂන් එකත් මේ විදිහට ඇඩ්ජස්ට් කර දෙන්නට පුළුවන්.
මේ පැරමීටර්ස් ඔබට එකින් එක adjust කරමින් output එක render කර බලන්නට පුළුවන්. අපි custom orientation off කර තබා ගනිමු. Light color සහ intensity values මෙම ස්ථානවලින්ද අපිට adjust කර දෙන්නට පුළුවන්. මීට අමතරව අපිට sky rollout එක තුලින් scene එකේ sky එකෙහි adjustment සිදු කර ගන්න පුළුවන්. Sky model යටතේ විවිධ models ලබා දීලා තිබෙනවා. මේ එකින් එක ඔබට වෙනස් කිරීමේදී සිදුවන sky එකේ වෙනස්කම මෙම preview එක තුලින් දැක ගන්නට පුළුවන්. වඩා හොඳ අදහසක් ලබා ගැනීම සඳහා ඔබට එක් එක් sky model එක ලබා දී rendering එකක් සිදු කර බලන්නට පුළුවන්. නමුත් මෙහිදී interior scene එකක් අපි render කර ගන්නා නිසා sky model වල වෙනස්කම වැඩි වශයෙන් දැක ගැනීමට නොහැකි වන්නට පුළුවන්. ඔබ exterior scene එකක් සමග sky model වෙනස් කරමින් render කර බැලුවොත් එහි වෙනස්කම පැහැදිලිව හඳුනා ගන්නට පුළුවන්. මෙහි තිබෙන අනිකුත් parameters ඔබට එකින් එක අත්හදා බලා අධ්‍යයනය කිරීමට පුළුවන්. උදාහරණයක් විදියට albedo color එක adjust කිරීම මගින් අපිට මෙම ස්ථානයේ පවතින කලයක මේ විදිහට adjust කර ගන්නට පුළුවන්. ඒ වගේම ඊට අදාළව blend angle එක සහ horizon offset එක ආදී parameters එකින් එක adjust කර බලන්නට පුළුවන්. options යටතේ අපිට sun visibility එක on off කර ගන්න පුළුවන්. ඒ වගේම shadows on off කර ගන්නට පුළුවන්. මෙම parameters පිළිබඳව මා වැඩිදුර සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒට හේතුව බොහොමයක් අවස්ථාවලදී අපි default sunlight එකට වඩා daylight simulation සිදු කර ගැනීම සඳහා මෙහි තිබෙන dome light එක වැඩිපුර භාවිත කරන නිසා බොහොමයක් වීරේ රෙන්ඩර් කරන පුද්ගලයන් වඩා soft සහ realistic daylight එකක් ලබා ගැනීම සඳහා මෙම dome light එක භාවිත කරනවා. අපි ඉදිරි පාඩමකදී මෙම dome light පිළිබඳව අධ්‍යයනය කරමු. එම නිසා අපි sunlight පිළිබඳව වැඩිදුර සාකච්ඡා කිරීමට අවශ්‍ය වන්නේ නැහැ. ඔබට අවශ්‍ය නම් පමණක් මෙම parameters එකින් එක වෙනස් කරමින් render output ලබාගෙන මේවායේ තත්ත්වය විමසා බලන්නට පුළුවන්. ඒ වගේම ඉතාමත් වැදගත් කාරණයක් තිබෙනවා. අපි default sunlight එක තුලින් හෝ dome light එකක් තුලින් මෙවැනි interior scene එකක් render කරන අවස්ථාවේදී මේ වගේ වඩා හොඳ ආලෝක තත්ත්වයක් ලබා ගැනීම සඳහා global illumination on කර තබා ගැනීම අත්‍යවශ්‍ය වෙනවා. ඔබට V-Ray asset edit එක තුල settings තුලින් global illumination on වී තිබෙනවාද යන්න පිළිබඳව සොයා බලන්නට පුළුවන්. මෙය off වී තිබෙන අවස්ථාවකදී මෙවැනි light condition එකක් ඔබට නොලැබී යන්නට පුළුවන්. එම නිසා global illumination on කර render කර ගැනීම ඉතාමත් වැදගත් වෙනවා. මෙම global illumination භාවිතය පිළිබඳව ඉදිරි පාඩමකදී අපි වැඩිදුර සාකච්ඡා කරනවා. ඒ වගේම scene එකේ සියලුම object සඳහා මෙවැනි එකම material එකක් භාවිත කර ගැනීම මගින්ද අපිට light condition එක වඩා හොඳින් නිරීක්ෂණය කිරීමේ හැකියාව තිබෙනවා. එම නිසා material කිරීමට ප්‍රථම light condition එක සකස් කර ගන්නට පුළුවන්. එසේ නැත්නම් material කර අවසන් වුණු අවස්ථාවකදී ඔබ light condition එක adjust කිරීමට ගමන් කරනවා නම් material override කිරීමක් කර render කර ගැනීම තුලින් මෙවැනි output එකක් ලබා ගන්නට පුළුවන්. asset edit එකෙහි settings යටතේ material override on කර ගැනීම මගින් මෙය expand කරගෙන අපිට override material යටතේ සකස් කරගෙන ඇති material එකකින් සියලුම object override කරගන්නට පුළුවන්. මෙහිදී අපගේ asset edit එක තුල තිබෙන සියලුම material list කර දී තිබෙනවා. අපිට සකස් කරගෙන ඇති material එකක් main තෝරා දෙන්නට පුළුවන්. අපි උදාහරණයක් විදියට මෙහි interior gray material එක තෝරා ගනිමු. දැන් මෙම object කුමන material එකකින් material කර තිබුණත් render output එක ලැබෙන්නේ මෙහි තෝරා දෙන material එකෙන් වෙනවා. interior gray material එක පිළිබඳව මා ඔබට පෙන්눔 කර දෙන්නම්. අපිට materials tab එක තුලින් interior gray material එක මේ විදිහට හඳුනා ගන්න පුළුවන්. මේ ආකාරයේ material override කිරීමක් තුලින් scene එකේ shadow සහ light condition වඩා හොඳින් නිරීක්ෂණය කිරීමට
හැකියාවක් ලැබෙනවා. අපි ඉදිරි පාඩම්වලදී බලමු වීරේ ලයිට් ටූල් බාර් එකේ තිබෙන මෙම අනෙකුත් ලයිට් සමග වැඩ කරන්නේ කොහොමද කියලා.